නුවණි තියන්නේ මා කළ ගුරුකමක් වැරදුනේ නැත කවදත් රජතුමනි. පුදුම ගුරුකමක් අපට නිම්ම නැති සතුටක්. මොහුට දෙනු කොටි හමක් මගේ දරු දෙන්නාට වනේ වන දෙවියන්ගේ පිහිටගෙන දුන්නාට. පියාණනි නොවේ වන දෙවියන් මේ තමා දෙවියන් ජීවිතේ රැකදුන්. අපහාස නොකරන්න වනේ වන දෙවියන්ට. ශාන්ති කර්මය හමාරයි. සියලු දෙනා පලා යව්. ඉවතලා මගේ යන කොසින් සීමාවක් පැන මකතොට වරදගෙන මංගුලාවි මහවන ගඟේ පාවී යන තොප රැක දුන්නේ වනේ වන දෙවියන්ම මිස කවුරුන්ද වෙන. පියාණනි අසනු එපා කිසි කතාවක් තොපට නැත සමාවක්. බිහිවූ දිනේ සිට තොප දෙදෙන මෙලවට රැකගත්තේ සෙනෙහසින් මෙලසට ගොදුරුවන්නට නොවේ වන්නත් සතෙකුට ජල කඳකට. සමාවනු පියාණනි සමාව කෙලසට වරද කළ තොපට අපි ඔබේ දරුවන් වුවත් ලදරුවන්නන් නොවේ තවත්. ඇඟ පතාරා අතපය මෝරා උස්මහත් වූ නමුත් දරුවන්ය තොප මගේ පියාවෙමි මම තොපේ. පිළිගනිමි පියාණනි ඔබ කියන කරුණ. නමුත් ලදරුවන්ද අපි හැමදාම දරුවන් ලදරුවන් කියා දෙගුරුන්ට නැත වෙනසක් දරුවන්ට. ජනිත වූ දිනේ සිට අපරිමිත සෙනෙහසෙන් අපිට කවා පොවා ඇති දැඩි කළ පියාණනි නවා තන වැඳ වැටිමි ගරු කරමි. ඔබේ පිය සෙනෙහසින් වැඩි ඇත මගේ ගත. මහවනේ සරන්නට කිරිශිකර නගින්නට වග වලස් නයි පොළොන් සතුන් මගහරින්නට මුව ගෝන වන සතුන් විදින්නට කියාදී තිබේ ඔබ පියාණන්. දෑත දෙපය වැටුණු නමුතු තොපට තවම මදිය පුරුතු. වනේ කෙලවර දුටිමි ගිරිශිකර නැගගතිමි දෙගොඩ උතුරා ගලන ගඟ තරණය කළෙමි රය පහන් වනතුරා ගිරිලෙනක ගත කළෙමි නැගනියද රැක බලා මම තනිව හුත කළා. ඒත් මම ලදරුවෙකි අරුමයකි. වනේයිම පසු කර තරණය කර ගඟ දියවර නැගනියද සමගින් මුළු රැයක් ගත කරමින් කරතිබේ වරදක් දඬුවම් ලැබිය යුතු වරදක්. කුමක්ද මා කළ වරද පියාණනි? ආන්තරාවක් නැතිව නැගනියද සුරකිමෙන් යලි මෙහෙම ආයකද? තොප නැවත පැමිණියේ තොපේ දස්කමකින් නොවේ. වනේ වන දෙවියන් රැකවරණය දුන්නේ. වනේ වන දෙවියන් දැක නොමැත කිසි දිනක මම ඔවුන් අපට පෙන්වා නොමැත ඔබතුමන්. කොහෙද ඉන්නේ ඔවුන්? වනේ වන දෙවියන්ට අපහාස නොකරන්න. මෝරා වැඩෙන විට අත්තඬුත පාදඬුත මෝරා වැඩිය යුතුයි හැමලද. කලේ නම් නොහොබිනා ජඩකං ලැබිය යුතුමයි දඬුවම්.